ගයිස් ඔත් ඔයාගේ WhatsApp account එක හැක් වෙයිද හැක් වෙලාද කියලා බයෙන් නම් ඉන්නේ. ඔයාට පුළුවන් මෙන්න මේ setting එක අනිවාර්යෙන්ම හදාගන්න. ඉතින් ඔයා WhatsApp account එක හදලා තියෙන්නේ Airtel number එකක් use කරලා නම් මේ setting එක අනිවාර්යෙන්ම හදාගන්න. මොකද හේතුව මේ දවස් ටිකේ Airtel numbers use කරලා WhatsApp create කරපු කට්ටියන්ගේ accounts වලට වෙනත් කට්ටිය log වෙලා එක එක දේවල් කරලා තිබුණා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මේ setting එක හදාගන්න. ඉතින් ඔයාට පුළුවන් WhatsApp account එකට යන්න. WhatsApp account එකට ගිහිල්ලා ඔයාට පුළුවන් dots තුන touch කරන්න. dots තුන touch කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් settings කියලා එකක්. ඔයාට පුළුවන් settings වලට යන්න. settings වලට ගිහිල්ලා accounts වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් two fact verification කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට passcode එකක් enter කරන්න එවි digit 6ක. ඉතින් මගේ screen එකේ පේන්නේ නැහැ මොකද screen record එකට enable වෙන්නේ නැහැ මේක. මොකද security reason නිසා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට දෙපාරක් එකම password එක enter කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට email එකක් enter කරගන්න. මේ email එක enter කරේ නැති වුණොත් හදිසියෙන් හරි code එක ඔයාලට අමතක වුණොත් ඔයාගේ WhatsApp account එක ගන්න පුළුවන් කමක් නැහැ මේ email එක ඔයා enter කරේ නැති වුණොත්. ඉතින් guys අනිවාර්යයෙන්ම මේ setting එක හදලා තියාගන්න. ඔයාගේ account එකත් hack වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක්ම අඩු කරගන්න පුළුවන්.